आदरणीय दवसक बहुम सुंदर उदयसनक अद अलुद दवसक उदा विलातेन हेमदामत अपिट अपे दवसे वेडकटयतु अपे उदयसनिम अपे जीविते रेकियावेन्न पुलुवन् अपे दरुव पासल यनवेन्न पुलुवन् अपे निवसे वेडकटयतु बहुम सतुटिन आरंभ करन्न पुलुवन् नम् ए सतुट मुलु दवस पुरावटम अपे वेडकटयतु पहसु करवन गोडक् वेलावट उदय पांदर नगिटिन्ने मेसिविल्लकिन् नम् दवसम ए मेसिविल्लेन ओबट गत करन्नट सिदुवेन अवस्थावन् अद्दकीम बहुमयक् एति हेवेयि अपि उदासनिम्म नगिटला बहुम सतुटिन अपे वेड कटयुतु आरंभ करनवा नम् ए दवस पुराम पवत्वागेन यन्नट अपिट हेकियाव तियेनवा मोकद अपि दन्नवा अपि उदय पांदर मेसिविल्लक् नगनकोट ईळंग तप्परेदित् अपिट दैनन्ने ए हेंगीमम तमयि एहेनम् अपि दवस पटन गमु बहुम सतुटिन हेम मोहोताक्म अपि सतुटिन इन्न उत्साह करुम प्रश्न गटलु मिनिसुन्ट मुहुण देन्न सिद्ध वेनवा एक तमयि एक अद ईये सिद्धू देयक् नेवेयि एक मिनिसा मेलोकेट बिहून दवसे इंदलम ओनम किनिक मेलोकेट इपदुन दवसे इंदलम जीविते दुःखम कटलु बहु देवल वलट मुहुण देन्न सिद्ध वेनवा ए कोहोम उनात् अपिट अपे जीविते गेन यन्न अवश्यई एहेनम् हेम मोहताक्म बहुम सतुटिन इन्न केनेक् बावट पत् वेन्न कियला मे उदासनम कियन गमन् एहेनम् अपि आदरेन सोदानम् सिकुरादा पिनिवियन आरंभ करन्न एक वेलावकट हितनवा सतुटिन इन्न अपिट अपे जीविते हेमदेम अपि हितन विदिहटम सिद्ध वेला वितराक्म हरियनवद शारीरिकव हा मानसिकव नीरोगी पुद्गलयेक्ट सतुट कियला कियन्ने बहुत से वटिना देयक एहेनम अपि नीरोगी नम एय सतुटट बलपान्ने नैद ऐत अपि अपे नीरोगी भावे अपे सतुटट बलपानवा अपि नीरोगी नैत्तं अपे सतुटट एय बाधावक वेनवा अनिवार्यम मोकद अपि सतुटिन इन्नना अपि कायिकव मानसिकव नीरोगी मिनिसुन विय युति मे वगे कालेक ऐ मेहेम कादयक अद्दवसेदी अपि कथा बह करन्न ओन कियला हितुवे ऐत्तटम मे वर्षा कालयात एक्क लेड रोग गेन बहुमयक अहन्न लबेनवा सामान्यं कैस हेम्बेरिसाव मे वगे रोग वेडियेन अहन्न लबेनवा कुडा दरुवन इन्नवा नम् बहु सेयिन अम्मला सलकिलिमत् मे कियन देवल पिलिबंदव दरुवंट वैस तेमेन्न पा कियनवा मे वैसट वेडिय तेमेन एक होंद नहे कियला कियनवा इविध देवल ओब मम वगेम अपि हेमोम कियनवा एहेनम सौख्य संपन्नव इन्न एक कोई तरम अपे जीवितयट वेदगत्द एनिसा एम तमा दवसेदी अपे कथा बह यमुवन्ने मे मे कियन कारणावत् एक्क मे पिलिबंदव कथा बह करन्न अद्दवसेदी अपित् एक्क एकतु वेनवा रेकिट बेन्किस समागमे ज्येष्ठ वेलंद सन्नाम कलमनाकारिणी निलानी राजपक्ष आयबोन कियला पिलिगन्नवा ओबव ए वगेम महाजन सौख्य पारीक्षकवरुन्गे संगमे सभापति उपुल रोहण महात्म्या आयबोन ओबतुमाट अतर मे वर्षा कालयात्यक्कुल रोहण महात्म्या अपिट सौख्य किलकियान अतिशयम वेदगत् हेम कालेटम सौख्य किलकियान वेदगत् कारणावक् अपि निरोगीव इन्न ओन हेबै वयस्सात्यक्क अपिट हेदेन लिड रोग गत्तोत् एहेम कैस्स हेम्बिरिस्साव मे कियन देवल वर्धनयक् दकिन्न लबेनवा इतिन मे කාලගුණය හැම අවුරුද්දකම මේ විදිහට අපිට දකින්න පුළුවන් මේක අලුත් අත්දැකීමක් නොවේ වර්ෂයේ එක්තරා කාලයකදී වර්ෂාව තියෙනවා තව කාලයකදී වැඩිපුර රස්නි පහුගිය කාලේ අපිට වැඩිපුර දැනුණා එතකොට අපි කරන්නේ ඊරට බහිර බණින එක මොකද රස්නේ වැඩි මේක අපිට දරා ගන්න බෑ දැන් මේ වෙනකොට වැස්ස මේ කියන දේවලුත් එක්ක දැන් මේ ඍතු වෙනස් වීමත් එක්ක අපි ලෙඩ රෝග වලට ලක් වෙන්න පුළුවන් මේකෙන් වැළකෙන්න නම් වර්ෂාව අපිට නවත්තන්න බෑනේ හැබැයි අපිට එක දෙයක් පාලනය කරන්න පුළුවන් මේ ලෙඩ රෝග වලින් වැළකෙන්න ගන්න ඕන ක්‍රියාමාර්ග ගන්න එක ඒක තියෙන්නේ අපේ අතේනේ ගොඩක් දේවල් අපිට කරන්න පුළුවන් එහෙනම් අපි මොනවාද ගන්න ඕන ක්‍රියාමාර්ග ඔය ඇත්තටම මේ සුබ උදෑසනක් සියලු දෙනාටම දැන් මේ වැදගත් මාතෘකාවක් කාලීන මාතෘකාවක් හේතුව අපි හැමදාමත් අර මේ වර්ෂා සමය එද්දි මේ ලෙඩ රෝග එනවා ඒ ගැන අපි යම් අවධානය යොමු කරනවා ඊට පස්සේ ආයේ අපි අය වැසි සමේ නැති වෙලා අපිට වතුර හිගවීමත් එක්ක එන ලෙඩ රෝග ගැන අපි කතා කරනවා ඉතින් අපිට ප්‍රධාන වශයෙන්ම ගත්තහම මේ වැසි සමය ආරම්භ වෙනවත් එක්කම ඔබ තුමිය පැහැදිලි කරා වගේම ಜಾති කීපයක ලෙඩ රෝග අපිට එනවා පළවෙනි එක තමයි අපිට එනවා පළවෙනියෙන්ම ඔබ කිව්වා වගේම අපේ පෞද්ගලික ස්වස්ථතාවයේ දුර්වල වීම නිසා වෙන විශේෂයෙන් අපේ දෑත් සහ අපේ බාහිර ශරීරය අපි පිරිසුදුව පවත්වා නොගැනීම නිසා එන ලෙඩ රෝග දෙවැනි එක තමයි අපේ විශේෂයෙන්ම ආහාර
සෞඛ්‍ය වගේ දේවල් වල සෞඛ්‍ය ආරක්ෂා කරගන්න නැති වුණහම අපිට එන ලෙඩ රෝග තුන්වැනියෙන් ගත්තහම අපිට පේන්න තියෙන්නේ අපි අපේ පරිසරය ගැන නොසලකත් වීම නිසා වාහකීන් මදුරුවන් මැස්සන් වැනි ඝනත්වයේ ඉහළ ගිහිල්ලා එන ලෙඩ රෝග මේ ಜಾති තුනම වර්ෂාව එනවා කියලා ආරංචි වෙනකොටම අපිට මේ මහ ජනතාවට එන තර්ජන ඉතින් මේ තුන ගැන තමයි අපිට අවධානය යොමු කරන්න ඕනේ ඒ නිසා ඔබ කිව්වා වගේම මේ මේක ගැන සැලකිලිමත් වෙලා මේක එන එක වළක්ව ගන්න නම් අපි ওই කියපු කාරණා තුන ගැන සැලකිලිමත් වෙන්න ඕන පළවෙනියෙන්ම ඇත්තටම අපි අපේ ශරීරයේ පිරිසුදුකම ගැන පෞද්ගලික ස්වස්ථතාවය කියලා කියනවා පෞද්ගලික ස්වස්ථතාවය රැක ගැනීම ඉතාමත්ම වැදගත් ඒක ගැන අපිට ඉස්සරහදී කතා කරන්න පුළුවන් වෙයි පෞද්ගලික ස්වස්ථතාවය කිව්වහම අපි ඒකට ගොඩක් දේවල් අන්තර්ගත වෙනවා විශේෂයෙන් අපි පහුගිය කාලේ COVID-19 කාලේ අපි හැමෝම දන්නවා අපි මාස්ක් මුහුණු මුව ආවරණ පළඳින්න පුරුදු වුණා ඒකත් පෞද්ගලික ස්වස්ථතාවයේ කොටසක් ඒ වගේම දෑත් සේදීම දිනපතා නෑම ඒ වගේ දේවල් පෞද්ගලික ස්වස්ථතාවයට ඇතුල් වෙනවා දෙවැනි කාරණේ ගත්තහම අපි ආහාර සෞඛ්‍ය කියන එක ගත්තහම මේ දිනවල ඇත්තටම අපිට මේ වැස්ස එනවත් එක්කම පාචන රෝගීන් වාර්තා වෙන්න ගත්ත ලංකාවේ බොහෝ ප්‍රදේශවල යම් තරමක වැඩිවීමක් පාචන රෝගීන් අඩුයි ඇත්තටම ලංකාවේ වාර්තා වෙනවා පෞගේ කාලේ පුරාවටම දැන් වැඩිවීමක් තියෙනවා යම් පැතිරීමක් වාර්තා වෙන්න ගත්ත ඒකට හේතුව තමයි අපි ඇත්තටම මේ ආහාර වැනි දේවල් වලට රෝගකාරක විස බීජයන් ඇතුල් වීම වළක්වා ගැනීම සඳහා අපි යම් ක්‍රියාමාර්ග නොගැනීම ආරක්ෂණ ක්‍රමවේද නොගැනීම ඒකත් අපි මේක වළක්වා ගන්න නම් ඒ ගැනත් අපි සැලකිලිමත් වෙන්න ඕන තුන්වෙනි කාරණේ තමයි අපි ඉන්න පරිසරයවට විස බීජ සහ රෝගකාරකීන් රෝග වාහකීන් බෝ වෙන්න පුළුවන් තැන් අපි වළක්වා ගැනීම සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න එක ඒකත් ඉතාම වැදගත් ඒක ගන්න එකෙන් තමයි අපිට පුළුවන් වෙන්නේ මේ ඩෙන්ගු වැනි රෝග තත්ත්ව ඒ වගේම මී උණ වැනි රෝග තත්ත්ව ඒ වගේම අපේ ගෙදර පරිසරයේ පෘෂ්ඨයන් උදාහරණයක් විදිහට ගත්තහම අපේ බිම එහෙම නැත්නම් අපි දරුවෝ ස්පර්ශ කරන පෘෂ්ඨයන් මේ වගේ තැන් විස බීජ වලින් තොරව පවත්වා ගැනීම ඒ වගේම අපි බාහිර පරිසරයේ අපි බස් රථයක වගේ ගමනක් ගිහිල්ලා කොහේ හරි ගිහිල්ලා ආපුවහම අපේ අත් සහ අපි ස්පර්ශ වෙච්ච තැන් පිරිසුදු කර ගැනීම මේ වගේ කාරණා පිළිබඳ අපිට ඍජුවම මේ ප්‍රධාන අංශ තුන ගැන සැලකිලිමත් වෙලා වලක්වා ගැනීම සඳහා ක්‍රියාමාර්ග ගන්න ඕන අපි ඒව මොනවද කියන එක පිළිබඳ ඉස්සරහදී කතා කරමු. හොඳයි දැන් ඇත්තටම පහුගිය කාලේ නම් බොහෝ දෙනා මුව ආවරණ පැළඳීම දෑත් නිතර පිරිසිදු කිරීම තමන්ගේ පෞද්ගලික ස්වස්ථතාව පිළිබඳව වැඩි අවධානයක් තිබුණා. හැබැයි මේ කියන තත්ත්වෙන් අපි මිදෙනකොට වුල්රණ මහත්මයා ආයිමත් ඒ දේවල් අමතක වෙලා තියෙනවා. අපි දෑත් පිරිස දැන් අපි ඒ කාලේ ඕක කරානේ දැන් එහෙම ඕන් නෑනේ කියන තැන ඉන්න අපි දකිනවා. එහෙම කරන්න අවශ්‍ය නැහැනේ කියලා. හැබැයි මේ කියන අපේ අයහපත් සෞඛ්‍ය පුරුදු අපේ ජීවිතයට බරපතල ලෙස බලපෑම් කරලා තිනවා. සෞඛ්‍ය හොඳ නැහැ කියලා කියන්නේ අපිට අපේ සාමාන්‍ය ජීවිතය ගත කරන්න අපහසු වෙනවා. තමන් කරන දේ සමහර වෙලාවට අපි අත්‍යවශ්‍යම කරන්න ඕන දේවල් සමහර වෙලාවට කල් දමන්න සිද්ධ වෙනවා. මේක එමේ හරහා එන බල පෑම අපි ගත්තොත් එහෙම බරපතල වෙන්න පුළුවන්. අපි රැකියාවට නොගින් හිටියොත් එහෙම ඒකේ පාඩුව කාටද? අපිටමයි නේද? එහෙනම් අපේ තියෙන පුරුදු අපි වෙනස් කරගන්න ඕන. මොනවාද අපි ගාව තියෙන අහිතකර පුරුදු? ඒ වගේම අපේ අතින් වෙන අතපසුවීම්. මේ කියන දේවල් වළක්වා ගන්න පුළුවන් දේවල්. මොනවාද මේ දේවල් හට ඔබතුමාගේ අත්දැකීම් අනුව ඔබතුමා බොහෝ දෙනෙක් ආශ්‍රය කරනවා, බොහෝ තැන්වලට යනවා. මේ කියන අවස්ථාවන් ඔබට මුණ ගැහෙනවා. මොනවාද මේ අතපසුවීම් සහ අපි අපේ සාමාන්‍යයෙන් අපේ මිනිස්සුන්ගේ ස්වභාවය තමයි මිනිස්සුන්ගේ කිව්වට ඇත්තටම ලංකාවේ අපේ කමියුනිටි එකේ අපේ ප්‍රජාවේ ස්වභාවය තමයි මොකක් හරි ලෙඩක් ඇවිල්ලා ලෙඩේට බය වුණහම අපි යම් පුරුදු හදා ගන්න හොඳ උදාහරණ තමයි අපි අත්සේදීම කියන එක අපි COVID-19ෙන් බේරෙන්න ඔය රාජ්‍ය ආයතන සහ පෞද්ගලික ආයතන ඉස්සරහා වෙනම අපි සිංක් හදලා ඒවට විස බීජනාශක දියර තියලා අපි අත්සෝද ගත්තේ නැත්නම් ඇතුළට එන්න දුන්නේ නැහැ. දැන් නිකන් අපි පොඩි රවුමක් ගිහිල්ලා බැලුවොත් ඔය හදපු සිංක් කැඩිලා බිමට වැටිලා අර සමහර ඒවා තියෙනවා ඒවා පාවිච්චි කරන්න නැති නිසා දිරාපත් වෙලා ඒ වගේම ඒ වගේ තිවන ඒ වගේ ජල සැපයුම අඩාල වෙලා එහෙම නැත්නම් වතුර තිබුණත් සමහරලාට විස බීජනාශක දියර මුකුත් තියලා නැහැ. ඒ කියන්නේ ඒක දැන් අපි ප්‍රවර්ධනය කරන්නේ නැහැ. ඒක අපි අතහැරලා දැම්මා. නමුත් අපි දැන් සරල උදාහරණයක් මම කිව්වේ අත්සේදීම කියන එක COVID-19ෙන් වැළක්වෙන්න පමණක් නෙමෙයි. ඒක ඉතාම හොඳ සරල සෞඛ්‍ය පුරුද්දක්. දැන් උදාහරණයක් විදිහට අපි ගත්තොත් මම කලින් කරුණු තුනක් ගැන සඳහන් කරා. මිනිස්සු ඇත්තටම කරන්නේ නැති දේවල් මේකේ අපි ගත්තොත් මේ ලෙඩ රෝග බෝ වෙන්න හේතු වෙන
පළවෙනිම එක තමයි අපි ඇත්තටම අපි හැමෝම පුරවැසි විදිහට නානවා. ඒක නොනා ඉන්නේ නැහැ කෙනෙක් අපි දන්නවා සාමාන්‍යයෙන් නානවා කියන එක කරනවා. නමුත් අපි ශ්වසන පද්ධතියේ ස්වස්ථතාවය ආරක්ෂා කරගන්නවා කියන්නේ මුව ආවරණ පැලඳීමේ ඉඳලා අපි කොහේ හරි තැනක ගිහිල්ලා ඉන්න මහජනතාව වැඩියෙන් ගැවසෙන තැනක ඉන්න වෛරස රෝගියෙක්ගෙන් එහෙම නැත්නම් වෙනත් මොනවා හරි රෝගකාරක විසබීජ තියෙන කෙනෙක්ගෙන් විසබීජ බිඳිති හරහා අපේ ඩ්‍රොප්ලට්ස් හරහා අපිට එන එක වළක්වා ගන්න තමයි පාවිච්චි කරන්නේ. ඊට අමතරව ඔය දෙයම වෙනවා අපි අත්වලින් කොහේ හරි තැනක් ස්පර්ශ කරලා අපි මූණ ඇල්ලුවත් ඒ දෙයම වෙනවා. ඒ නිසා ඒ වගේ දේවල් වළක්වා ගැනීම විශේෂයෙන් පෞද්ගලික ස්වස්ථතාව අපි දෑත්වල ඉඳලා මුහුණ අපේ හිස අපේ මේ ශරීරයේ බාහිර කොටස අපි පිරිසිදුව තියාගන්නක ඉතාමත් වැදගත්. මේකේ අපිට අතපසුම වෙන කොටස තමයි මම උදාහරණයකට කිව්වේ දෑත් පිරිසිදු කර ගැනීම සහ මුව සහ නාසය වැනි ස්ථාන අපි නිතරම ස්පර්ශ කිරීම. මේ වගේ දේවල් හරහා තමයි වෛරස උණ වැනි රෝග තත්ත්ව අපිට සම්ප්‍රේෂණය වෙන්නේ. දෙවැනි එක අපි ආහාර සම්බන්ධව කිව්වා. අපි කොතරම් පිරිසිදු ආහාර කොතරම් මැස්සන්ගෙන් සහ දූවිල්ලෙන් වහලා තිබ්බත් අපි මේ ආහාර ගෙදරට ගෙනල්ලා ගන්නකොට ඒත් අපේ පුරුද්දක් නැත්තම් අත් පිරිසුදු කරගන්නේ වැනි කාරණයක් කරා අර කොතරම් පිරිසුදු ආහාර ගෙනාවත් ඒ ආහාර දූෂණය වීමේ අනතුරට ලක් වෙනවා. ඒ වගේම මේ දිනවල වැස්සත් එක්කම අපි දන්නවා මැස්සෝ ඝනත්වය ඉතාම ඉහළ යනවා. මැස්සෝ විශාල වශයෙන් වැඩි වෙනවා. ඒ වැඩි වුණාම අපි ගෙදර තියෙන ආහාර සහ ගෙදර විශේෂයෙන් පරිසරයේ පෘෂ්ඨයන්ගේ විස බීජ ගෙනල්ලා දාන එක තමයි මැස්සගේ සාමාන්‍ය ක්‍රියාපිළිවෙල තමයි. එයා වහන තැන තියෙන දේ පියාඹන්න හදද්දි කකුල් වලට මෙහෙම අරගෙන ගෙනල්ලා එයා වහන තැන ආයේ එයා ලෑන්ඩ් කරන තැන ආයේ අතාරිනවා ඒ ටික. එතකොට ඒක බිමක් වෙන්න පුළුවන්, සමහරලට අපේ බිත්තියක් වෙන්න පුළුවන්, අපේ සමහරලට අපේ පිඟානක් වෙන්න පුළුවන්, ඒ වගේ තැනක වෙන්න පුළුවන්. ඒ නිසා කෑම අපි ගන්න කෑම මැස්සන්ගෙන් සහ දූවිල්ලෙන් ආරක්ෂා කරගන්න වසා තියනවා කියන කාරණේ ඉතාමත්ම වැදගත්. ඒ වගේම තුන්වෙනි කාරණේ ඔකට අපිට අමතක වෙන දේ තුන්වෙනි කාරණේ තමයි අපි ඉන්න මේ කාර්යබහුල පරිසරයත් එක්ක කාර්යබහුල අපේ ජීවන රටාවත් එක්ක අපිට අමතක වෙනවා සරලවම අපේ ගේ වටේ සුද්ධ කරගන්න. සුද්ධ කරගන්න කියන්නේ අපි කියන්නේ කැලෑ සුද්ධ කරගන්න නෙවෙයි මේ කියන්නේ. අපි කියන්නේ මදුරුවෝ මැස්සෝ බෝ වෙන්න පුළුවන් තැන් තියෙනවා නම් ඒවා හොයලා බලලා විනාශ කරන එක. ඒක අපිට අමතක වෙනවා. මේ දිනවල අපි දන්නවා යම් තරමක ඩෙංගු රෝගීන්ගේ අඩුවීමක් තිබුණා. නමුත් දැන් විශාල වශයෙන් එක පාරටම ඩෙංගු රෝගීන්ගේ වැඩිවීමක් වාර්තා වෙනවා. ඒ නිසා ප්‍රධාන කාරණා තුන අපි අර අත්සේදීම වගේ සරල පුරුදු අමතක කරන්න නැතුව කරන එක සහ ආයතන ඒ සඳහා අවශ්‍ය පහසුකම් සැලසීම සහ ඒක ප්‍රවර්ධනය කිරීම කියන එක. දෙවැනි කාරණේ අපි විශේෂයෙන්ම පාචන රෝග වැනි තත්ත්ව වළක්වා ගැනීම සඳහා ආහාර සෞඛ්‍ය ගැන මැස්සන්ගෙන් සහ දූවිල්ලෙන් ආරක්ෂා කරගන්න ආහාර වහලා තියෙන එක සහ ආහාර ගන්න පෙර වැසිකිළියාවෙන් පසු වැනි අවස්ථාවල සබන් හෝ විසබීජනාශක දියරයෝ දා අත්සේදීම කියන කාරණේ සහ තුන්වෙනි කාරණේ අපේ වටපිටාවේ රෝගකාරක වාහකීන් බෝ වෙන්න තියෙන පුළුවන් තැන් හොයලා බලලා පිරිසුදු කරන එක. මේවා අපේ අතින් වෙන අතපසු වීම. ඒ හින්දා ආයේ පාරක් මතක් කරගෙන ඒවා කරන්න කියන එක තමයි අපිට කියන්න තියෙන්නේ. හොඳයි, පුරුදු කියලා කියන්නේ එක්තරා කාලයකදී පවත්වාගෙන ගිහින් ඊට පසුව අතහරින දෙයක් නෙවෙයි. යම් කිසි දෙයක් පුරුද්දක් බවට පත් වෙනවා කියන්නේ ඒක අපි කෙනෙක් මැරෙනකම් අපි ඒක කරනවා කියන එක. එහෙම නැත්නම් ඒක පුරුද්දක් හැටියට අපිට හඳුන්වන්න බෑ. පුරුද්දක් වෙන්නේ ඒක අපි හැමදාමත් නිරන්තරයෙන්ම කරන දෙයක් නම් පමණයි. එහෙනම් මේ පිරිසිදු බව කියන එක තමන්ගේ දෑත් පිරිසිදු කිරීම, තමන්ගේ මේ ශරීරය පිරිසිදු කර ගැනීම කියන එක මේ අනිත් පුද්ගලයන්ට පමණක් නෙමෙයි, තමන් ගැන විතරක් හිතලා කරොත් මං හිතන්නේ මේක අපි ගැන හිතලා කරන්න පුළුවන් දෙකක්. ඇත්තරම දැන් ඩිටෝල් කියන්නේ වෙළඳ සන්නාමයක් හැටියට ගත්තාම අපේ ශ්‍රී ලාංකීය ජනතාවගේ සනීප ආරක්ෂාව ගැන ඒක වැඩි දියුණු කිරීම පිළිබඳ බොහෝ සෙයින් අවධානය යොමු කරන සහ දැනුම ලබා දෙන වෙළඳ සන්නාමයක්. ඉතින් ඔබේ වෙළඳ සන්නාමයේ මේ දිනවල විශේෂයෙන්ම අත්පහ දුරු කරමු කියන සංකල්පය ප්‍රවර්ධනය කරමින් යනවා. මේ අත් දෙක සේදීමත් එක්ක තියෙන ප්‍රතිලාභය මොකක්ද කියන එක ගැන අපි මේ සංකල්පය ගැන කතා කරමු. ඇත්තරම මේ අත්වහ දුරු කරමු කියන සංකල්පය මේ වර්ෂයේ ඩෙටෝල් සන්නාමය විසින් අපි ජනතාවට හඳුන්වා දීපු දෙයක්. මේක ගැන ඇත්තරම අපි ගිය මාස ටිකේ ගොඩාක් දුරට අපි කතා කරා, හුඟක් වැඩසටහන් කරා. මම නැවත වතාවක් පොඩ්ඩක් මතක් කරන්නම් ඇයි මේක මේ වගේ සංකල්පයක් අපි ගෙනාවේ කියලා. අපි දැන් අපේ PHI මහත්මයාත් කිව්වා, ඔබතුමියත් සඳහන් කළ ආකාරයට අපි කවුරුත් දන්නවා දැන් අපේ රටෙන් පොඩ පොඩ අර හොඳ පුරුදු සෞඛ්‍ය පුරුදු නැති වෙලා යනවා. අත හෝදන එක ගැන අපිට දැන් ටිකක් අමතකම වෙලා තියෙනවා. මොකද
කොවිඩ් කාලේ අපි කවුරුත් දන්නවා මේ දෑත් සනීපා ආරක්ෂාව ගැන අපි ගොඩක් කතා කරා ඒ විතරක් නෙමෙයි මේක ප්‍රායෝගිකව සිදු කරා හැබැයි දැන් අර රෝග බිය නැති වෙනවත් එක්කම හොඳ පුරුද්ද පොඩ්ඩක් නැති වෙලා තියෙනවා ඉතින් මේ නැති වෙච්ච හොඳ පුරුද්ද නැවත වතාවක් ජනතාව අතරට ගෙනල්ලා සෞඛ්‍යමත් රටක් බිහි කරන්න තමයි අපි මේ විදිය නිර්මාණශීලී සංකල්පයක් ජනතාව අතරට රැගෙන ආවේ ඉතින් මේ අත්වහ කියන වචනය ගැන මම පොඩ්ඩක් කතා කරන්නට ඕන ඇත්තට මේ වචනය අපේ සමාජයේ සංස්කෘතියට පොඩ්ඩක් ආවේනික දෙයක් මොකද අපි කවුරුත් මේ අස්වහ කටවහ කියන දේ අහලා තියෙනවනේ ඉතින් මේ අස්වහ කටවහ කියන දේ අතීතේ විතරක් නෙවෙයි දැන් කාලේ වුණත් මිනිස්සු ඒ වයින් රැක ගන්න ගොඩක් දේවල් පුරුදු කරනවා හැබැයි ඒ කොච්චර දේ කරත් අපේ අත්වලම රැඳ වෙලා තියෙන විස බීජ බැක්ටීරියා වලින් ආරක්ෂා වෙන්න අපිට අමතක වෙනවා. ඉතින් අන්න ඒ නිසා තමයි මේ අතේ රැඳෙන විස බීජ බැක්ටීරියා වලට තමයි අපි මේ විදිහට අත්වහ කියලා අලුතෙන් හඳුන්වන්නේ. ඉතින් අත්වහ වලින් රැකගමු අත්වහ දුරු කරමු කියලා අදහස් කරන්නේ මේ අතේ තියෙන විස බීජ නැති වෙන්න. කියන්නේ සබන් හෝ සබන් දියරයක් පාවිච්චි කරලා නිවැරදි ආකාරයට දැත් පිරිසිදු කිරීම තමයි මේ අත්වහ දුරු කරමු කියලා අපි හඳුන්වා දෙන්නේ. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා අවම වශයෙන් මේ වගේ නිර්මාණශීලී සංකල්පයක් තුලින්වත් නැවත වතාවක් අපේ රටෙන් මේ නැති වෙලා යන හොඳ සෞඛ්‍ය පුරුදු මිනිසුන් අතරට ගෙනලා සෞඛ්‍යමත් රටක් බිහි කරන්නට. හොඳයි මං හිතන්නේ අපි දෑත් හොඳින් පිරිසිදු කරගන්න ඕන කියන සංකල්පය මේ COVID-19 වසංගතය සමගින් ආව සංකල්පයක් නෙවෙයි. අපි දන්නවා පුංචි දරුවෙක් තමන්ගේ ලදරු පාසලේ ඉඳලා තමන්ගේ ගෙදරදී ඉඳලා මේ පුරුදු කරන දෙයක් මේක දෑත් පිරිසිදු කරගන්න ඕන කියන කාරණාව. මේක එහෙම නැතුව COVID-19 සමගින් මිනිසුන් අතරට ආව දෙයක් නෙවෙයි. එදා ඉඳලම අපි මේක කිව්වා අත් සෝදන හරි පිළිවෙලක් තියෙනවා මේ විදිහට පිරිසිදු කරගන්න ඕන කියන එක. අපි ගොඩක් වෙලාවට වෛද්‍යවරුන් හෙදියන් මේ මාධ්‍ය හරහා බොහෝ වෙලාවට දැනුවත් කිරීම එදා ඉඳලම සිදු කරනවා. නමුත් අද වෙනකොට මේක අර පොඩ්ඩක් අර COVID-19 නිරුණාට පස්සේ අපි අත් හොදන්නේ නැහැ ඕන් නැහැ කියන තැනට ඇවිල්ලා තිනු. නමුත් එහෙම නෙවෙයි මේක ගෙනියන්න ඕන. දැන් ඩිටෝල් කියලා කියන්නේ ඒ විශාල වශයෙන් සනීප ආරක්ෂාව ගැන කතා කරන සන්නාමයක් හැටියට විශේෂයෙන්ම අත් පහ දුරු කරමු කියන සංකල්පයත් එක්ක යන මේ අපේ රටේ ජනතාවගේ සනීප ආරක්ෂාව දියුණු කිරීම සඳහා කරගෙන යන වැඩසටහන ඉදිරි වැඩ කටයුතු කොහොමද සිද්ධ වෙන්නේ සහ අනාගතයේදී මොනවාද ඒ හරහා කරන්න බලාපොරොත්තු වෙන්නේ? ඔව් ඉතින් මං කලිනුත් කිව්වා වගේ දැන් මේ අත්වහ දුරු කරමු කියන සංකල්පයේ යටතේ අපි කරන වැඩසටහන ඇත්තටම විවිධ අධ්‍යයන ඔස්සේ තමයි සිදු කරන්නේ. මෙහි පළවෙනි අධ්‍යයන තුලින් ඇත්තටම මාධ්‍ය ඔස්සේ විවිධ දැනුවත් කිරීමේ වැඩසටහන් සහ පණිවිඩ ජනතාව අතරට අපි හුඟක් ලබා දීලා තියෙනවා. ඉතින් මේ විදිහේ තවත් අලුතෙන් පටන් ගත්ත වැඩසටහනක් ගැන මම සඳහන් කරන්න ඕන සැප්තැම්බර් මාසේ අපි ආරම්භ කරා. ඇත්තට මේක දරුවන්ව අරමුණු කරලා පටන් ගත්ත දෙයක් චිත්‍ර තරඟාවලියක්. මේක අපි මම මේකේ ගැන පොඩ්ඩක් විස්තර කියන්න මේ චිත්‍ර තරඟාවලිය සිදු කරන්නේ අපිට අවශ්‍ය වුණා අපේ රටේ දරුවන්ව ඍජුවම මේ අත්වහ දුරු කරමු කියන සංකල්පය හා සම්බන්ධ කරගන්නට. මොකද අපිට අවශ්‍යයි දරුවන් කොහොමද විස බීජ නැති රටක් අත්වහ නැති රටක් දකින්නේ සහ මේ වගේ රටක් බිහි කරන්නට එයාලා මොන වගේ දෙයක්ද කරන්න ඕන කියනේ පණිවිඩය නිර්මාණශීලීව ජනතා මුළු රටටම පෙන්වන්න අවස්ථාවක් දෙන්න තමයි අපි මේ ඩෙටෝල් විසින් මේ වගේ චිත්‍ර තරඟාවලියක් සිද්ධ කරන්නේ. ඉතින් මේ තරඟය ගැන පොඩ්ඩක් කතා කරනවා නම් මේ තරඟාවලියේ තේමා වෙලා තියෙන්නේ විස බීජ නැති හෙටක් සුවබර රටක් කියන තේමාවයි. ඉතින් මේ තේමාව යටතේ රටේ වයස අවුරුදු 16 හෝ ඉන් පහළ ඕනෑම දරුවෙක්ට මෙම තරඟයට සහභාගී වෙන්නට පුළුවන්. එයාලට කරන්න තියෙන්නේ තේමාවට අනුව තමන් කැමති විදිහේ චිත්‍රයක් ඇඳලා එම නිර්මාණය අපිට යොමු කරන්න. ඒ සඳහා තැපැල් මාර්ගයෙන් එවන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඩෙටෝල් ශ්‍රී ලංකා Facebook පිටුව හෝ වෙබ් අඩවියක් තියෙනවා අපිට detolartcompetition.com කියලා. ඉතින් මේ වෙබ් අඩවියට වුණත් තමන් කරපු ඒ චිත්‍රයේ පැහැදිලි පින්තූරයක් අරගෙන අපිට යොමු කරන්නට පුළුවන්. ඉතින් මේකේ කාල සීමාව ගැන කියනවා නම් අපි සැප්තැම්බර් 1 වෙනිදා තමයි තරඟය ආරම්භ කරේ.
ඔක්තෝබර් 1 වෙනිදා දක්වා මේ තරඟය ක්‍රියාත්මක වෙනවා. ඉතින් මේ මාසයේ පුරාවටම රටේ ඕනම දරුවෙක්ට මේ කොහේ හිටියත් කමක් නැහැ. එවන්න චිත්‍ර එවන්න අපිට අපි යාලට අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් ඇත්තටම අපිත් ඉතාමත් ඩෙටෝල් කණ්ඩායමේ අපිත් ඉතාමත් හරි සතුටින් බලාගෙන ඉන්නවා මොන වගේ නිර්මාණද දරුවෝ අපිට එවන්නේ සහ එයාලගේ මේ සෞඛ්‍ය පණිවිඩ සනීපාරක්ෂාව ගැන එයාලා හිතන විදිහ නිර්මාණශීලී අදහස් රටට පෙන්වන්න අපි ලොකු සැලසුමක් කරලා තියෙනවා. ඉතින් මේකේ ජයග්‍රහකයන් තෝරන ගැන තේරීම සහ ඒ නිර්මාණ කොහොමද අපේ රටට අපේ වැඩිහිටියන්ට කොහොමද පෙන්වන්නේ කියන ඒ කටයුතු සියල්ලම අපි ඉදිරි සති දෙක තුන තුලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ තමයි අලුතෙන් අපි කරලා තියෙන වැඩසටහන. ඊට අමතරව තවත් ඉදිරියේදීත් අපි ඇත්තටම බිම්මට්ටමේ තවත් වැඩ කටයුතු ගොඩක් කරනවා මේ අත්හදුරලමු කියන සංකල්පය යටතේ. අපි පාසල් මට්ටමේ දැන් සනීප ආරක්ෂක වැඩසටහන් කරනවා. ඒ සඳහා ඇත්තටම අපි PHI සංගමයේ සහභාගීත්වයත් සමගම තමයි මේ වැඩසටහන් කරන්නේ. අපි පාසල් වලට ගිහිල්ලා පාසල් දරුවන්ට මොකක්ද මේ නිවැරදි දැත් සනීප ආරක්ෂාව කියන්නේ කොහොමද හරි විදිහට අත් හොදගන්නේ සහ එව මොනවාද ක්‍රියාපටිපාටි කොහොමද කියලා ඉතාමත් හොඳින්ම අවබෝධයක් ලබා දෙනවා. ඒ වගේම තමයි කියන්නට ඕන පාසල දුරදීත් ප්‍රායෝගිකව කොහොමද මේ අත හොදන වැඩේ කරන්න කියලා දෙන්නට අවශ්‍ය කරන ඒ දැත්සේදී මේ උපාංග ද්‍රව්‍ය ලබා දීමටත් අපි කටයුතු කරනවා. ඉතින් මෙවැනි කටයුතු දැනටමත් හුඟක් يعني රට පුරා පාසල්වල අපි ක්‍රියාත්මක කරලා තියෙනවා සහ ඉදිරි මාස තුලදී මෙවැනි කටයුතු රාශියක් කරන්නට අපි ඩෙටෝල් සන්නාමෙන් වැඩ කටයුතු කරගෙන යනවා. හොඳයි ඩෙටෝල් සන්නාමෙන් අත්පහ දුරු කරමු කියන සංකල්පයත් එක්ක එවන්නෝ වැඩපිළිවෙලක් තමයි තියෙන්නේ. අපි කෙටි විරාමයක් ලබා ගන්න විරාමෙන් අනතුරුව නැවතත් මේ කතාව වහ සමගින් එකතු වෙන්න සෝදානම නොරැඳී සිටින්න කියලා ආරාධනා කරනවා. ඔබ වෙත ගෙනීමේ අනුග්‍රහක දායකත්වය. වැඩි විස්තර ඩෙටෝල් ශ්‍රී ලංකා Facebook පිටුවෙන්. Facebook නවතත් අපි සිකුරාදා පිනිවියන සමගින් එකතු වෙනවා. මේ හොඳ පුරුදු කියන දේවල් කාලයත් එක්ක අමතක කරන්න ඕන දේවල්ද නැහැ. හොඳ පුරුදු කියලා කියන්නේ හැමදාමත් පවත්වාගෙන යන්න ඕන දේවල්. කාලෙත් එක්ක මේක අපිට අමතක වෙනවා නම් අතර මෙතන ගැටලුවක් තියෙනවා. නේද PHI මහත්තයා? අනිවාර්යයෙන්ම. ඉතින් ලෙඩ රෝග වැඩි වෙනකොට අපි වැඩිපුර පරිස්සම් වෙන්න ඕන තමයි. නමුත් අපි ලෙඩ වෙනවට වඩා ප්‍රතිකාර ගන්නවට වඩා වළක්වා ගැනීම වැදගත් වෙනවා. කොහොමද අපි මේක වළක්වා ගන්න? අපිට වළක්වා ගන්න පුළුවන් බොහෝ දේවල් තියදී අපි මේ දේවල් අතුපසු කරනවා. ඔව් දැන් ඇත්තටම අපි විස බීජ වලින් තොර පරිසරයක්වත් රටක්වත් සම්පූර්ණයෙන් අපිට හදා ගන්න බෑ. එහෙම ප්‍රායෝගිකව වෙන්නේ නෑ. අපි මේ ඉන්න ලෝකේ හැමතැනම රෝගකාරක විස බීජ තියෙනවා. දැන්ට රෝගකාරක නොවන ඒවා යම් කාලික රෝගකාරකව වෙන්න පුළුවන්. ඒ හින්දා අපිට ඒ සංකල්පයට එන්න බෑ. එතකොට අපි ඉගෙන ගන්න ඕන මේ තියෙන රෝගකාරක විස බීජත් එක්ක අපේ ශරීරයට කොහොමද මේවා ඇතුල් වෙලා හානි කරන්නේ නැතුව අපි ජීවත් වෙන්න කියන එක තමයි අපි ඉගෙන ගන්න ඕන පුරුදු පුහුණු කරන්න ඕන. ඉතින් මේකට ඉතාමත් වැදගත් මේ මේක කියන්න කලින් මම කියලා පටන් ගන්නම්. අපි බාල අවදියේ ඉඳලා විශේෂයෙන් පෙර පාසල් අවදියේ ඉඳලා දරුවන්ට හොඳ පුරුදු හොඳ සෞඛ්‍ය පුරුදු කියලා දෙන එක. ඒගොල්ලෝ ඒක ලොකු වෙලා වැඩිහිටියෝ විදිහට ඔය චර්යාත්මක වෙනස හදාගන්නේ නැහැ කියලා අපිට පැහැදිලිව පේන්න තියෙනවා. අපි වැඩිහිටියෝ දිහා බැලුවාම ඉතින් පෙර පාසල් අවදිය සහ විශේෂයෙන් මේ ඩෙටෝල් ආයතනයත් එක්ක අපි කරන පාසල් වැඩසටහන් වල අපේ ඉලක්කය ඒක. මොකද පාසල් දරුවෝ සහ පෙර පාසල් දරුවෝ තමයි අපිට ලේසි චේන්ජ් කරන්න. ඉතින් අපි කරන්න ඕන පළවෙනිම දේ තමයි අපි දරුවන්ට කියලා දෙන්න ඕන සහ අපි පුරුදු හදා ගන්න ඕන. අපි එදා ඉඳලාම අර ඔබ සඳහන් කරා වගේම අපි මේ
මේ සෞඛ්‍ය ගැන කතා කරන්න සෞඛ්‍ය කියන නිර්වචනය ආපු දවස් ඉඳලම අපි කියන්නේ පිරිසිදුව ඉන්න පුද්ගලික ස්වස්ථතාව පිරිසුදුව තියාගන්න කියන එක සම්බන්ධයි. ඉතින් අපි ඇත්තටම කළ යුතු සරල පුරුදු බොහෝම සරල පුරුදු තමයි තියෙන්නේ. අපි මම කලින් කිව්ව කාරණා තුනටම අදාළව විශේෂයෙන් අපි ඔය දැත්සේදීම කියන එක ඉතාමත් වැදගත් සරල පුරුද්දක් අපි අමතක කරපු එකක්. ඒක ඉතාමත්ම වැදගත් මේ දැත්සේදීම කියන එකත් නිවැරදිව කිරීම සම්බන්ධව. මොකද අපි කියනවා දැන් දරුවන්ට අත්හොද ගන්න කොහම අපිත් සමහර ලාවට එහෙම අපි සමහර ලාවට වැඩ කරන ආයතනේ අපිට අත්හොදන්න කොහම අපි ගිහිල්ලා කෑම එක කන්න කලින් අපි එකාතක මොනවා හරි එකක් තියාගෙන අර අතින්ම ටැප් එක ඇරලා අපි නිකන් වතුර අල්ලගෙන එනවා. අපි ඕකට අපේ භාෂාවෙන් කියන්නේ අපි ඒකට කියන්නේ කුණු ආයෝජනය කරනවා කියලා. ඒ කියන්නේ අපි අපි PHI මහතුරු කතා කරන්නේ අන්න ඒක තමයි විස බීජ ආයෝජනය. මොකද ඒ අතේ තියෙන විස බීජ ටික යන්නේ නැහැ. රෝගකාරක විස බීජ කොහේ හරි තිබුණොත් ඒ අතේම හැමතැනම හොඳට මේ ගෑවිලා අපිට ලෙඩ හදන එක වැඩි කරන එක තමයි කරන්නේ. ඒ හින්දා දෑත් කොහොමද නිවැරදිව සෝදගන්නේ කියන එක. විස බීජ යන්න අපේ විස බීජ නාශක යමක් යොදාගෙන කොහොමද නිවැරදිව හොදගන්නේ කියන එක අපි ඉතාමත් වැදගත්. අපි පාවිච්චි කරන්නේ නැති අපි දන්න වැඩිහිටියෝ විදියට අපි දන්න අපි පාවිච්චි කරන්නේ නැති දෙයක්. ඒ නිසා ඒක ඉතාමත් වැදගත් මේ ලෙඩ රෝග වළක්වා ගැනීම සඳහා. ඒ වගේම අපි දන්නවා අපි වැඩිහිටියෝ විදිහට අපි නොයෙකුත් ආයතනවල වැඩ කරනවා. දවල් දවසේ අපි කොහේ හරි තැනක වැඩ කරනවා. නොයෙකුත් තරාතිරම මිනිස්සු ඉන්නවා. ඒගොල්ලොන්ගේ තියෙන සියලුම රෝගකාරක විස බීජ අපේ ශ්වසන පත්තියට ඇතුල් වෙන්න පුළුවන්. අපේ අත්වල ගෑවෙන්න පුළුවන්. අපි ඒවත් එක්ක තමයි ගෙදර යන්නේ. අපි COVID-19 කාලේ හොඳට පුරුදු වෙලා හිටියා. අපි ගිය ගමම ගේ ඇතුළට යන්නේ නැහැ. අපි අපි දාන් යන සපත්තු දෙක හරි සෙරප්පු දෙක හරි එළියෙන් ගලවලා ඊට පස්සේ අපි යන යන ඇඳුම් ඇඳගෙන අපි දරුවෝ බදාගත්තේ නැහැ. මොකද අපි අර තියෙන මරණ බයත් එක්ක දරුවෝ ආරක්ෂා කරගන්න ඕන කියන සංකල්පිට අපි ඒක දැන් අතහැරලා දැම්මා. හැබැයි ඒක අදටත් වලංගුයි. අද දැන් මේ පැතිරියමින් තියෙන පාචන රෝග විශේෂයෙන් ලාදුරු රෝගීන් වාර්තා වෙනවා. විශාල වැඩිවීමක් තියෙනවා. ලාදුරු කියන එකත් බින්දි 30 හරහා ඩොප්ලට්ස් හරහා බෝ වෙන ලෙඩක්. ඒ වගේම අනිත් පැත්තෙන් ගත්තහම ඔය කලින් සඳහන් කරපු අපි වෛරස වුණ සෙම් ප්‍රතිශ්‍යාව ඔය වගේ රෝග තත්ත්ව. ඉතින් මේ හැම එකක්ම අපිට පුළුවන් අපි වැඩ කරන තැනින් එහෙම නැත්නම් බාහිර පරිසරයෙන් ගෙදර අරන් යන්න. වැඩිහිටියෝ විදිහට ගෙදර ඉන්න වයසක අම්මා තාත්තා සහ දරුවන් ආරක්ෂා කරගන්න නම් අපි අර කලින් COVID-19 වෙලාවේ අමතක කරපු පුරුද්ද. ගෙදර යද්දී අපි ඒ විස බීජ ටික ගෙදර අරන් නොයන්න. අපි ඇඟපත පිරිසුදු කරගෙන අර සපත්තු සෙරපු එළිය ගලවලා ඒ හදාගත්ත හොඳ පුරුද්ද ඉස්සරහට පුරුදු පුහුණු කරන එක. ඒ වගේම අනිත් පැත්තෙන් මේ වෙලාවේ ඉතාමත් වැදගත් ඔය පාචන රෝග වළක්වා ගැනීම සඳහා අපි අපේ විශේෂයෙන්ම වැසිකිලි භාවිතය සම්බන්ධව සැලකිලිමත් වෙන අපි හැමෝම දන්න එකක්. නමුත් ප්‍රායෝගිකව කරන්නේ නැති එකක්. අපි දන්නේ අපි PHI මහතුරු අපි මහජන සෞඛ්‍ය පරිශ්‍රය විදිහට ඔය බෝවෙන රෝගීන් සියලුම දෙනා අපි විමර්ශනය කරනවා. මගේ ඉන්න අනිකුත් සහෝදරවරු ගෙවල් වලට ගිහිල්ලා. එතකොට අපි ඔය ගෙවල් 100කට ගියොත් ගෙවල් 90ක විතරම වැසිකිලියේ තියෙන පිරිසුදුකම සහ භාවිතා කරන පිළිවෙල පිළිබඳ ඉතාමත්ම අඩු දැනුම් මට්ටමක් සහ අඩු සැලකිල්ලක් තමයි දක්වන්නේ. ඉතින් මමදට මතක තියාගන්න ඕනේ අපි වැසිකිලිය ඇතුළට ගිහිල්ලා අපි ආයේ ගේ ඇතුළට එනවා. එතකොට ඒ වැසිකිලිය පිරිසිදුව නැත්තම් සහ ඒක නිවැරදිව අපි පාවිච්චි කරන්නේ නැත්තම් වැසිකිලිය පාවිච්චි කරාට වැඩක් නැහැ අපිට. ඒක හරහා අපේ ලිඳ දූෂණය වෙන්න පුළුවන්. අපේ ජල ප්‍රබව දූෂණය වෙන්න පුළුවන්. ඒ වගේම පෘෂ්ඨවල ගෙදර පෘෂ්ඨවල අර තියෙන නොයෙකුත් රෝගකාරක විස බීජයන් රැඳිලා තියෙන්න පුළුවන්. ඒ හින්දා ඉතාමත් වැදගත් වැසිකිලිවල පිරිසුදුකම සහ නිවැරදි ක්‍රමයට භාවිතා කිරීම කියන එක. ඒක ගැනත් අපි දන්න අතෑරපු පුරුද්දක්. ඒ වගේම ඉතාමත් වැදගත් ජලය සම්බන්ධව අපි දක්වන සැලකිල්ල පාචන රෝග පැතිරීම සඳහා උතුරවා නිවාගත් ජලය පානය කිරීම කියන එක මේ වැසි සමයත් එක්ක. ඒ වගේම මතු පිට හැදෙන පලා වර්ග ආහාරයට ගන්න එක බොහොම පරිස්සමෙන් කරන්න ඕන එකක් මේ දවස්වල. ඒ වගේ අපි දන්න සහ නොකරන කාරණා සම්බන්ධ අවධානය යොමු කිරීම ඉතාමත්ම වැදගත්. ඒ හින්දා මේ සරල උදාහරණ කීපයක් කිව්වේ. ඊළඟට අනිත් කාරණේ තමයි බාහිර පරිසරයේ පිරිසුදුකම ගැන. උදාහරණයක් විදියට අපි නිතරම පොදුවේ කට්ටිය ඇවිල්ලා ස්පර්ශ කරන තැන් තියෙනවා නම් විස බීජ වලින් තොරව පවත්වාගෙන ගෙදර දරුවෝ ඒක දන්නේ නැති නිසා ඒගොල්ලෝ විස බීජ වලින් තොරව අපි පවත්වාගෙන යන්න උදව් කරන එක සහ බාහිර පරිසරයේ ඩෙංගු වැනි රෝග තත්ත්ව පාලනය සඳහා අවශ්‍ය ක්‍රියාමාර්ග ගන්න එක. මේ වගේ අපි දන්න අමතක කරපු සරල කාරණා කරන්න පුළුවන් නම් රෝගේ වළක්වා ගන්න පුළුවන් අපිට.
අනිවාර්යෙන් පුංචි දේවල් ටිකක් විතරයි අපිට කරන්න තියෙන්නේ යහපත් පුරුදු අපි වැඩි වැඩි වෙන් පුරුදු කරමු එතකොට අපේ සෞඛ්‍ය හොඳින් පවත්වා ගන්න ඔබට මට අපි හැමෝටම පුළුවන්කම ලැබෙනවා ස්තුතිවන්ත වෙනවා රිකිඩ් බෙන් කිස සමාගමේ ජේෂ්ඨ වෙළඳ සන්නාම කළමනාකාරිනි ඉලානි රාජපක්ෂ ඔබටත් ඒ වගේම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ සභාපති උපුල් රෝහණ මහත්මයා ස්තුතිය ඔබතුමන්ටත් රැඳී සිටින්න කියලා ආරාධනා කරනවා අපි විරාමයක් ලබා ගන්නවා විරාමෙන් අනතුරුව නැවතත් සිකුරාදා පින්නේ වියනින් අපි මුණ ගැහෙනවා ඔබව